සුබම සුබ දවසක් කියලා පිළිගන්න ඔයාලා හැමෝම ඉතින් ඔයාලටත් මේක වෙලා ඉන්නේ Salitha Technic YouTube channel එකෙන් ගෙන තවත් brand new video එකක් එක්ක. ඉතින් අද video එකෙන් කතා කරන්නේ ඔයත් දැන්ටමත් thumbnail එකේ දකින්න ඇති. ඉතින් ඔයා thumbnail එක දැකලා තමයි video එකට ඇවිල්ලා තියෙන්නේ. ඒ හින්දා ඔයා දන්නවා මොකක්ද අද කතා කරන්න කියලා. ඉතින් මේ දවස්වල TikTok එකේ ගොඩක් trending යන මෙන්න මේ video clip එක කොහොමද හදන්නේ? මේකට මොනවද ඕනේ කියලා අද video එකෙන් කතා කරමු. ඉතින් ඔයාට මේකට ඕනේ වෙන්නේ මෙන්න මේ Capcut කියන app එක විතරයි. ඉතින් ඒ වගේම ඔයා description එකේ සහ පළවෙනි comment එකේ බැලුවොත් ඔයාට තියෙනවා template link එක සහ audio clip එක link එක. ඒකෙන් ගිහිල්ලා ඔයා audio clip එක download කරගන්න. ඊට පස්සේ ඉතුරු ටික video එකෙන් කතා කරමු. ඔයා channel එකට අලුත් කෙනෙක් නම් අනිවාර්යෙන් channel එක subscribe කරන්න. එහා පැත්තේ ඉන්න bell icon එක all දාලා තියාගන්න. ඒ වගේම video එකට like එකක් දාන්න අමතක කරන්න එපා. ඉතින් අපි වැඩි කතා නැතුවම video එකට හරි ඉතින් අපි මේ වැඩේට use කරන්නේ template link එක. ඉතින් අපි මේක හදන්නේ Capcut කියන app එකෙන්. මම ඔයාලට description එකේ සහ පහළ comment section එකේ link දෙකක් දාලා තියෙනවා. එකක් template link එක සහ අනික audio file එකේ link එක. ඉතින් ඔයාලට මේකෙන් audio file එක download කරගන්න පුළුවන්. ඉතින් බලමු අපි දැන් කොහොමද මේ link එකෙන් ගිහිල්ලා අපේ video clip එක හදාගන්නේ කියලා. ඉතින් මම මෙන්න මේ විදිහට මගේ notepad එකේ මේ link එක type කරගත්තා. ඉතින් type කරගෙන ඉවරලා මම මේක click කරනවා. ඉතින් ඔයාලට මේක notepad එකේ type කරලා මේ විදිහට click කරන්න ඕනේ නෑ. මම ඔයාලට description එකේ සහ comment section එකේ දෙකේම link එක දාලා තියෙනවා. ඉතින් ඔයාලට අන්න එක click කරලා යන්න පුළුවන්. ඉතින් ඔයාලට ඒ link එක click කරපුවාම ඔයාලට බලා ගන්න පුළුවන් වෙන්නේ මෙන්න මේ වගේ ඉන්ටර්ෆේස් එක. මේක ලෝඩ් වුණාට පස්සේ ඔයාලට පහළ පේනවා use template in Capcut කියලා. අන්න ඒ ඔප්ෂන් එක ඔයාලට ක්ලික් කරගන්න තියෙන්නේ. ඒක ක්ලික් කරාට පස්සේ ඔයාලට මෙන්න මේ වගේ ඉන්ටර්ෆේස් එකක් තමයි ඕපන් වෙන්නේ. ඉතින් ඔයාලට ඒකෙදි කරන්න තියෙන්නේ මෙන්න මෙතන use template කියන ඔප්ෂන් එක ක්ලික් කරගන්න එක. ඊට පස්සේ මෙන්න මේ විදිහට ඔයාලට ඉන්ටර්ෆේස් එක ඕපන් වෙනවා. මේ template එක වීඩියෝ ක්ලිප් එකකට දානවා නම් තමයි මේ විදිහට quality එකට ගන්න පුළුවන් වෙන්නේ. ඉතින් ෆොටෝ එකට දැම්මොත් මේ ටෙම්ප්ලේට් එක හරියට සෙට් වෙන්නේ නැහැ. ඒ හින්දා ඔයා පොඩි වීඩියෝ ක්ලිප් එකක් අරගෙන අන්න ඒ වීඩියෝ ක්ලිප් එකට මේ ටෙම්ප්ලේට් එක යූස් කරන්න. ඉතින් මම මෙන්න මෙතන use template කියන ඔප්ෂන් එක ක්ලික් කරාට පස්සේ මෙන්න මේ විදිහට CapCut එක ඕපන් වෙලා ඔයාගේ ගැලරිය ඕපන් වෙනවා. ඉතින් ඔයාට මේකෙදි කරන්න තියෙන්නේ කලින් කිව්වා වගේ ඔයා දැන් ගත්ත වීඩියෝ ක්ලිප් එක සිලෙක්ට් කරලා මෙන්න මේ විදිහට next කියන ඔප්ෂන් එක දෙන්න. ඊට පස්සේ ඔයාට මෙන්න මේ වගේ වින්ඩෝ එකක් ඕපන් වෙනවා. ඊට පස්සේ ඔයාට මෙන්න මෙතන උඩ තියෙන export කියන බටන් එක ක්ලික් කරන්න තියෙන්නේ. ඒ ක්ලික් කරාට පස්සේ මෙන්න මේ වගේ වින්ඩෝ එකක් වාට එනවා. ඉතින් අන්න එතන ඔයාලට කරන්න තියෙන්නේ export without watermark කියන ඔප්ෂන් එක ක්ලික් කරගන්න එක. ඊට පස්සේ ඔයාලට මෙන්න මේ වගේ ඔයාගේ වීඩියෝ ක්ලිප් එක export වෙනවා. ඉතින් ඔයා මෙන්න මේ ටික close කරගෙන නැවත CapCut app එක open කරගන්න. ඊට පස්සේ ඔයා මෙන්න මෙතන new project කියන ඔප්ෂන් එක ක්ලික් කරලා මෙන්න මේ වගේ ඔයාගේ ගැලරියෙන් අර export කරගත්තු වීඩියෝ ක්ලිප් එක select කරගන්න. select කරගත්තට පස්සේ මෙන්න මේ වගේ ඔයාලට CapCut එකේ timeline එක බලා ගන්න පුළුවන්. ඉතින් මෙන්න මේ timeline එකේ අවසානටම ගියපුවාම ඔයාලට පේනවා මෙන්න මෙතන මේ ending කියලා මෙන්න මේ CapCut එකේ watermark එකත් එක්කලා තියෙනවා. ඉතින් අන්න ඒ ending කියන කොටස ඔයාලට remove කරගන්න පුළුවන්. ඉතින් ඒ කොටස select කරලා මෙන්න මෙතන delete button එක press කරන්න. එතකොට මෙන්න මේ ending කියන කොටස ඉවත් වෙලා යනවා. ඉතින් ඊට පස්සේ ඔයාලට කරන්න තියෙන්නේ මෙන්න මේ video clip එකේ volume එක අඩු කරගන්න එක. ඉතින් මම මෙන්න මේ විදිහට පහළ තියෙන volume button එක click කරලා මෙන්න මේ විදිහට volume එක බිඳුවටම අඩු කරගන්නවා. ඊට පස්සේ ඔයා මෙන්න මේ විදිහට play කරලා බලපුවාම නිකන් video clip එක විතරක් play වෙනවා. ඔයාලට බලා ගන්න පුළුවන්. ඉතින් අපි දැන් කරන්න ඕනේ මේකට අපේ download කරගත්තු audio clip එක add කරගන්න එක. ඉතින් මේකේ original audio clip එක එච්චර ගැලපෙන්නේ නැහැ. ඒ හින්දා තමයි අපි මේ විදිහට මේ වෙනම audio clip එකක් මේකට add කරගන්නේ. ඉතින් ඔයාලට මේකට ඕන audio clip එකක් add කරගන්න පුළුවන් මෙන්න මේ විදිහට. ඉතින් ඔයාලට මෙතන පහළ පේනවා audio කියන icon එක. අන්න ඒක click කරාම ඔයාලට මෙන්න මේ වගේ window එකක් open වෙනවා. ඉතින් එතන යටම තියෙන music කියන option එක click කරන්න. ඊට පස්සේ ඔයාලට මෙන්න මේ වගේ window එකක් open වෙනවා. අන්න එතනින් ඔයාලට තියෙන්නේ from device කියන option එකට දාගන්න එක. ඒකට දාගත්තට පස්සේ ඔයාගේ my file වල තියෙන ඔක්කොම audio clip එක මෙතන view වෙනවා. ඉතින් ඔයාලට මේකෙන් කැමති audio clip එකක් දාගන්න පුළුවන්. ඉතින් අර download කරගත්තු audio clip එක මම මෙතන search කරගන්නවා මෙන්න මේ විදියට song එකේ නම. ඉතින් ඊට පස්සේ මම මෙතන මේ නිල් පාට කොටුවක් ඇතුලේ තියෙන plus mark එක click කරගන්නවා. ඊට පස්සේ මෙන්න මේ විදියට මේක video clip එක ගන්නට set කරගන්නවා. දැන් ඔයාලට play කරලා බලන්න පුළුවන් මෙන්න මේ විදියට. ඉතින් ඔයාලට තියෙන්නේ දැන් මේක export කරගන්න. export කියන option එක click කරලා මෙන්න මේ විදියට මෙතනින් resolution එක 1080p දාලා export කියන button එක press කරන්න. ඊට පස්සේ
පස්සේ ඔයාලට මෙන්න මේ විදිහට ඔයාගේ වීඩියෝ එක එක්ස්පෝර්ට් වෙනවා. ඊට පස්සේ ඔයාලට මෙතනින් ප්‍රිවිව් එක බලා ගන්න පුළුවන්. ඒ වගේම ඔයාගේ ගැලරියෙන් වීඩියෝ එක බලා ගන්නත් පුළුවන්. ඉතින් අද වීඩියෝ එකකින් අපි කතා කරේ කොහොමද මෙන්න මේ ටෙම්ප්ලේට් ලින්ක් එකක් භාවිතා කරලා මේ වගේ ලස්සන වීඩියෝ එකක් හදාගන්න කියලා. ඉතින් ඒ වගේම තමයි ඔයාලට පුළුවන් අපේ YouTube channel එක වගේම Facebook page එකක් තියෙනවා. Facebook page එක follow කරලා තියාගන්න. ඒ වගේම ඔයාලට වීඩියෝ එක වැදගත් වුණා නම් අනිවාර්යෙන් වීඩියෝ එකට like එකක් දාන්න. තව මේ වීඩියෝ එක වැදගත් වෙන කට්ටිය ගොඩක් ඉන්නවා. අන්න ඒ කට්ටියටත් බලන්න. ඉතින් අවසාන වශයෙන් කියන්න තියෙන්නේ channel එක subscribe කරලා bell notification all දාලා තියාගන්න. එහෙනම් නැවත හමුවෙමු brand new interesting video එකකින් Salitha Technic Academy YouTube channel එකෙන්. I wanna be the best in the game, invest in my name, check no restraints, I'm obsessed with the pain, I ingest, I retain, assess and I change, possessed by the thought I'll be free one day from society's restraints, money, clout and fame, a disease, a plague, we all love to hate, have to play the game, have to make a name, all our insecurities are on display. This is war with the enemy, think that it was meant to be, living in a time where disease is on every